GGY කණ්ඩායම විසින් පවත්වනු ලබන නිහඬ විරෝධතාවය සමගයි ඔබ මේ සජීවී විකාශයේ සමග එකතු වෙලා ඉන්නේ. ඔබට මතක ඇති සමහර විට මීට වසර කිහිපයකට පෙර 2022 අප්‍රේල් මාස 7 වෙනිදා GGY කණ්ඩායම අසල්වැසි විරෝධතාවයක් ලෙසින් අසල්වැසි නිහඬ විරෝධතාවයක් ලෙසින් මෙම ස්ථානයේම මෙම විරෝධතාවය ආරම්භ කරා. එම ආරම්භ කරපු විරෝධතාවය අද මේ පවත්වන්නේ 235 වන දිනයටයි. නොකඩවා දින 110ක් පමණ කරගෙන ආපු විරෝධතාවය වුන් පස්සේ සතියකට එකවරක් පමණක් සීමා කළා. ඊට අමතරව විරෝධතාවයෙන් ඔබට ගිහිල්ලා ඊළඟ පියවරක් විදිහට ඔවුන් සතියේ සෑම බදාදා දිනකම වටමේස සාකච්ඡාවක් ලෙස රටේ ජනතාවට රට තුළ පවතින තත්ත්වය සහ මානව අයිතිවාසිකම් සහ කතා කිරීමේ නිදහස පිළිබඳව සාකච්ඡා කරමින් රටේ ජනතාවගේ අදහස් ලබාගෙන ඔවුන්ගේ දැනුම පෝෂණය කරමින් ඔවුන්ගේ වටමේස සාකච්ඡාව සෑම බදාදා දිනකම කරගෙන යනවා. ඒ වගේම ඔවුන් මෙම ස්ථානයේ 2022 අප්‍රේල් මාසයේ 7 වෙනිදා පටන් ගත්ත මේ විරෝධතාවය සෑම ඉරිදා දිනකම මෙම ස්ථානයේ පවත්වනවා. නමුත් පසුගිය ඉරිදා විශේෂ සිදුවීමක් GGY කණ්ඩායමට සිදු වුණා. ඒ තමයි සංවිධානාත්මක ලෙස සන්නද්ධ වෙලා ආපු කණ්ඩායමක් GGY මෙම ස්ථානයේ විරෝධතාවය පවත්වන්න සූදානම් වෙද්දීම ඔවුන්ට තර්ජනය කිරීමක් කරලා ඔවුන් මෙම ස්ථානයෙන් අයින් කරන්න එම මැර කණ්ඩායම කටයුතු කරුවා. 40ක පමණ මැර කණ්ඩායමක් ආපු බව තමයි GGY කණ්ඩායමේ පිරිස සඳහන් කර සිටියේ. ඔවුන් මෙම ස්ථානයේ විරෝධතාවය නොපවත්වන ලෙසත් මෙම ස්ථානයේ නැවත විරෝධතාවයක් පැවැත්වුවොත් ඔවුන්ට ඊට දරුණු සිදුවීම් වලට මුහුණ දෙන්න බව දරුණු සිදුවීම් වලට මුහුණ දෙන්න සිදුවෙන බවත් කියමින් ඔවුන්ට තර්ජනය කළා. ඔවුන් මෙම ස්ථානයෙන් අයින් කළා දුන්නා. ඊට පස්සේ අපි පහුගිය සතිය පුරාවටම දැක්කා GGY කණ්ඩායම ඊටමත් සංවිධානාත්මක ලෙස මෙම මැර කණ්ඩායම කරපු අයිතු බලපෑම අයිතු තර්ජනයට එරෙහිව රටේ ජනතාවට ඒ පිළිබඳව දැනුම් දීම සඳහා අද දින මේ විරෝධතාවය පවත්වනවා කියලා සූදානම් වුණා. ඒ විරෝධතාවය අද මේ ආකාරයෙන් මේ ස්ථානයේ පවත්වනවා. ඔබ දකිනවා ඇති සාමාන්‍ය දිනවල ඔවුන්ගේ විරෝධතාවයට වඩා විශාල පිරිසක් අද මේ විරෝධතාවය සඳහා සහභාගී වෙලා ඉන්නවා. ඒ වගේම මතක් කරන්න ඕනි මෙම විරෝධතාවය ඔවුන්ගේ අරමුණ වෙලා තියෙන්නේ ඔවුන්ගේ ඉදිරි අරමුණ වෙන්නේ රටේ ජනතාවගේ අයිතිවාසිකම් ඒ වගේම රට තුළ සිදුවන පාලකයන්ගෙන් සිදුවන දූෂණ වංචා පිළිබඳව රටේ ජනතාව දැනුවත් කරලා ඒ පිළිබඳව රටේ ජනතාව අවදි කිරීම තමයි ඔවුන්ගේ අරමුණ වෙලා තියෙන්නේ. ඉතින් මේ විරෝධතාවය ඔවුන් පහුගිය ඉරිදා ඔවුන්ට සිදු මැර ප්‍රහාරයටත් එරෙහිව ඒ වගේම ඔවුන්ගේ සුපුරුදු අරමුණු මුදුන්පත් කර ගැනීම සඳහා අද මේ විරෝධතාවය මේ ආකාරයෙන් මෙතන පවත්වන්න යෙදෙනවා. ඔබ දකිනවා සාමාන්‍ය දිනවලට වඩා නැවතත් මම මතක් කරනවා සාමාන්‍ය දිනවලට වඩා වැඩි සහභාගී වන්නන්ගේ ප්‍රමාණයක් අද සහභාගී වෙලා තියෙනවා විරෝධතාවය සඳහා. Continuing to make mistakes and continuing to do that. දවස් 250 ගණනක් තිස්සේ
අවස්ථාවක් කරගෙන ආවා. ඒ සතුයි ඔවුන්ට ඒව සංවිධාත්මක පරිදි ආරක්ෂා කරලා ඉතින් ඒ වෙනුවෙන් තමයි ආපහු මේ සමාජ ක්‍රියාකාරී මේ වගේම දේශපාලන ක්‍රියාකාරී සිදුවීම් කියලා ඔවුන් වෙනුවෙන් තමයි please join us every Sunday right here. Hi, good evening, and thank you for. This is going live, right? This is going live. Okay. Thank you for joining us on day 236 today. So I don't know how many of you know this, but last Sunday was day 234 at GGY. This has been a peaceful protest that was inspired by the Aragalaya, inspired by the People's Movement, and we have been here on this street for 236 days. 100 days consecutively, and then on the day that Ranil became the president, we actually decided to scale back to twice a week, and we've been having a regular protest here on Sunday, and we've been having a roundtable discussion close by on Wednesdays. All we want is to keep people engaged and make sure that people don't forget why an Aragalaya was needed in the first place. So when last Sunday, when the group here was setting up the protest here at GGY, a mob of around 40 people came to disrupt this peaceful protest, and we were not able to have the GGY protest last Sunday. And as you can see, today is basically a response to that. We are very fortunate to have not just our members of GGY, but we have members of political parties, we have activists, we have supporters, we have friends who have all come and shown their support to not just to GGY, but for the need that this country has, the continuing need this country has for meaningful change. Because that's all we have ever fought for here. Since after Gota left, we have never opened our mouths and said, Ranil go home, or we've never, you know, we have never said anything political here, right, Lisha? We've never said anything political here. All we've ever spoken for is good governance. We've spoken for justice. We've spoken for rule of law. We've spoken against injustices. We've spoken for minority communities, things that we may not have been even aware of in the past. Now that we are in this activism space, we are now more engaged, more aware. Our eyes are open. So this is all we want. We want something good for this country. We don't want all the root causes that brought this country to an economic collapse, that destroyed people's lives, to be the political norm as we go forward. We want a change. That is what the Aragalaya fought for, right? System change. And that is what we have ever stood for here. So we simply don't understand why anybody would want to shut us down. I mean, it was an organized mob. We have all the CCTV footage. For anybody in the media who wants, we have QR codes set up over there. You can just scan the QR code. You will get the footage from the house down the road here, as well as from the church, that shows that a group of people came here in multiple vehicles. We counted at least 7 vehicles that came here on that day, including a Mercedes van, a Wagon R, about 4 3-wheelers, and a demo butter truck, and he brought about 40 people, and they were scouting here. They were scouting here from about 5 o'clock. If I don't mind interrupting, they've also paid. You could see them. Yes, we could money exchanging hands. So all of that is in the footage. You can clearly see vehicle numbers. You can clearly see faces. And we have made a police complaint. We urge the police to bring these people to justice, because that's the least we can expect, right? Because
what this is a civic space. This is a civic space for free speech, for dissent. And if we don't have that right, I mean, we must fight for the rights we already have. We can see, if we don't fight for the rights we already have, we're going to lose them. We can see all the laws that they're bringing in to basically erode the civic spaces we already have for free speech and for debate. So that is why it's important that we continue this. Actually, this has been largely symbolic since GGG was disbanded. But we want to do this because we have a right to be here. Right? We are not standing here on somebody else's feet. We are not standing here on somebody else's energy. This is our energy. This is our effort. And we want to be here. And that's why we are here. Because we have a right to. So we urge the police, do the right thing. Find the perpetrators who tried to disrupt this. And find the people who organized that mob. Because clearly it was a renter mob. Right? These were not people in the area like they tried to claim. They tried to claim a connection to the church. You know, trying to stoke some sort of religious sort of tension in the midst of all of that as well. But their efforts, as you can see, has not been successful because we have a bigger response today. So we are really thankful to all our friends, the activist community, and everybody who came here today to support GGY. We won't stop as long as the issues that need to be sorted out in this country exist, as long as system change, doesn't happen, we will be here. Thank you. Thanks, guys. Yeah, you're right. You're right. You want to go and take අද අපි මෙතන එකතු වුණේ විශේෂයෙන්ම මේ ආණ්ඩුව මැරවර ආණ්ඩුවක් කියලා මම කියන්න පුළුවන්. ඒගොල්ලන් හිතනවා මේ මිනිස්සුන්ව මැරවරකම් කරලා පුළුවන් කියලා මර්ධනය කරන්න. අපි මේක දවස් 236ක් වෙනකන් මෙතනට ඇවිල්ලා අපි මේ ප්‍රොටෙස්ට් එකක් කරන්නේ මේ අපිට බඩගින්න නිසා නෙමෙයි. අපි මහජනයා වෙනුවෙන් කවුරු හරි නැගිටින්න ඕනේ. අද ඔක්කොම නැත්තම් හිතෙනවා මේගොල්ලන් එයාලා පාර්ලිමේන්තු එකේ කිව්වම රට ඩෙවලොප් වෙලා කියලා ඒගොල්ලන් හිතේ නැති ඩෙවලොප් වෙලා කියලා. මේ මිනිස්සුන්ට කන්න නැහැ, බොන්න නැහැ, ඉලෙක්ට්‍රික් බිල් ගෙවා ගන්න බෑ, වතුර බිල් ගෙවා ගන්න බෑ. දැන් ඒක ගැන විස්තර කියන්න ඕනේ නැහැ. මෙයා ඊළඟට බජට් එකක් දැන් ගෙනෙත් තියෙනවා ඡන්ද ගන්න කියලා හිතාගෙන. මම හිතන්නේ මිනිස්සු එච්චර මෝඩයි කියලා. ඔය මේ රුපියල් 2500ක් දීලා ඡන්ද ගන්න පුළුවන් කියලා. ඒ කාලේ දැන් ඉවරයි. එයා තේරුම් ගන්න ඕනේ ඉස්සෙල්ලම මැරකම් කරලා මිනිස්සුන්ව මර්ධනය කරපු කාලේ ඉවරයි. තව ඒගොල්ලන්ට ඒව කරන්න බෑ. කරුණාකරලා ඒගොල්ලන් දැම්මම යන්න ඕනේ කියලා මම නම් කියන්නේ. නැත්තම් මේ මැරකම් කරගෙන මේ බඩගින්න ඉන්න මිනිස්සුන්ව මර්ධනය කරන්න බෑ. ඒක කිසි කාලෙක කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඉතින් අපි තවත් ඩිටර්මින් මේක කන්ටිනියු කරන්න, දිගටම කන්ටිනියු කරනවා. අපි මේ කාටවත් අපිට මිනිස්සු ලොරි පිටින් ගෙනාවත් අපිට ප්‍රශ්නයක් නැහැ. අපේ ගිය සැරේ පෝස්ටර්ස් ඔක්කොම හොරකම් කරගෙන ගියා. මෙතන වාඩි වෙන්න තිබිච්ච පුටුවක් හොරකම් කරන් ගියා. කෝ අද වෙනකම් අපි පොලිසියට ගිහින් කම්ප්ලේන්ට් කරා. මොකද්ද උනේ? මේ they are here for quite some time. මගේ පණිවිඩය මම දෙන පණිවිඩය මේ මැරකම් නවත්තන්න. බල දැන් ගෙදර යන්න. දැන් ඇති අපිට ඉලෙක්ෂන් එකක් තියලා මේ රට වෙනස් පැත්තකට යුක්තිය සහගත පැත්තකට ගෙනියන්න ඕනේ කියලා. ඒක මිනිස්සුන්ට අයිතිය තියනවා. මිනිස්සුන්ට ඒ අයිතිය දෙන්න ඕනේ. ඒ අයිතිය පහර අරගෙන
මේගොල්ලන් තවත් එතන ඔක්කොම ෆැසිලිටිස් අරගෙන ඒගොල්ලන්ට ඉන්න ඕනක තමයි ඒගොල්ලන් කරන්නේ. අපිට දැන් ඇති මේන්ට වැඩිය වැටෙන්න වලක් නැහැ. දැන් ඇති කරුණා කරලා ඉලෙක්ෂන් එකක් තියලා මේ පාලනය වෙනස් කරන්න. මෙතන විශේෂයෙන් නායාට ගහලා පොල්ල වරද්ද ගත්තා. ඒකයි මෙතන උනේ. අපි පීස්ෆුලිනේ මෙතන හිටියේ. ගිය ඉරිදා අපිට දැක්කනේ මේ රස්ತೆ අධිකාරියෝ දාලා. අපි බොහොම මේ අපි කවුරුත් සාමාන්‍ය ජනතාව වෙනුවෙන් අපි මෙතන ඉච්චගෙන ඉන්නේ. ඒ දරුවෝ වෙනුවෙන් අනාගත දරුවෝ වෙනුවෙන්. ඉතින් ඇත්තටම කියනවා නම් නායාට ගහලා පොල්ල වරද්ද ගත්තා. එච්චරයි. පේනවනේ ඒක සෙනගින්ම. Thank you. අපි මේ දිනපතා කියන අංකය දානවා. තව බෝඩ් එකක් අපි හදුවා. ඒකත් ඔක්කොම විසික් කරා මේක ඇතුළට. අපි කරන්න ඕන දේවල් ටික මෙන්නවනේ. වාට අවුල් මං එරංග ගුණසේකර අද අපි ගෝඨා භෝගාය ඇතුලේ මේ නිහඬ උද්ඝෝෂණයට අපි සම්බන්ධ වෙලා තියෙන්නේ. අපි දන්නවා ගෝඨාභය එළවීමේ ක්‍රියාවලියෙන්දත් ඊට පස්සේ නැවත රනිල් රාජපක්ෂ නැවත බලයට පත්වීමේ ක්‍රියාවලිය ඇතුළත් නොකඩවා මට මතක හැටියට දවස් 286කට වඩා වැඩි ප්‍රමාණයක් මෙතන අරගල කරගෙන යනවා. ඒක නිසා දිගින් දිගට මේ තියෙන සිස්ටම් එක මේ තියෙන ක්‍රමය ඒ වගේ මේ පාලකයන්ට වහාම යන්න කියන පොදුවේ කරන බලපෑමක් තමයි මෙතන කෙරෙන්නේ. හැබැයි ප්‍රජාතන්ත්‍රවාදයේ ලොක්ක විදියට ඉන්න රනිල් රැට ඇවිල්ලා මේ ඉන්න මිනිස්සුන්ගේ වාහනවල ටයර් කපන්න පටන් අරගෙන තියෙනවා. ඊට පස්සේ මේ සතියකට පෙර ගත්තොත් එහෙම ලොරියක් ඇවිල්ලා මේ නිහඬ උද්ඝෝෂණ වලට මැර ප්‍රහාර එල්ල ගන්න පටන් අරන් දෙනවා. ලැජ්ජයි රනිල් වාගේ වැඩ. ඒක නිසා අපි කියන්නේ මේ සිස්ටම් එකේ මේ තියෙන ජරා ජීර්ණකමත් මේ සිස්ටම් එක ඇතුලේ මේ රටේ ඉන්න කිසිදු මිනිහෙකුට තරුණයෙකුට ඒ වගේම යම් මධ්‍යම පාන්ති කෙනෙකුට ව්‍යාපාර කිසිදු කෙනෙකුට මේ සිස්ටම් එක ඇතුලේ උත්තරයක් නැහැ කියලා දැන් ඔප්පු වෙලා ඉවරයි. ඒ නිසා රනිල්ලා රාජපක්ෂලා මේ කරන තුච්ච වැඩවලින් තවත් රනිල්ටයි රාජපක්ෂලා යන්න තියෙන දිනේ ලඟ වෙනවා. ඉතින් ඒ නිසා අපි මහජනතාවත් එක කියන්නේ දැන් කිසිදු ප්‍රශ්නයකට උත්තරයක් එන්නේ නැහැ මේ සිස්ටම් එක වෙනස් නොකර. ඒ නිසා මේ රට පුරා ලංකාව පුරා වෙන මේ ප්‍රජාතන්ත්‍රවාදී වෙනුවෙන් කරන අරගල ඒ වගේම සාධාරණ අරගල සියල්ලටම අපි සහයෝගය දක්වනවා. ඒ වගේම මේ අරගල සියල්ලම දැන් එක කේන්ද්‍රයකට මෙහෙවෙන්න ඕනකම තියෙනවා. ඒ තමයි මේ සිස්ටම් එක පළවා හැරීමත් රනිල් රාජපක්ෂ පළවා හැරීමත් තැනටත් මේක කේන්ද්‍රගත කරගන්න ඕන කියන දේශපාලන අධිෂ්ඨානය සහිතව අපි මේ වැඩේට සම්බන්ධ වෙනවා. නැවතත් කියන රනිල් රාජපක්ෂලගේ මේ කරන තුච්ච වැඩේ තව දින කීපකින් මේක පළවා හැරීම වෙනුවෙන් මහ ජනතාව එක්වා යුතුයි කියන පණිවිඩය තමයි අපි දෙන්නේ. Bigger question is why? Why do they want to stop like a very harmless protest like you do having a deep divide? Who are we a threat to send such big mob and it's very organized? We saw the CCTV footage, have all the security in our faces, vehicle number, the whole works.
ඔව් ඔබ දන්නවා මේ රටේ මහජනතාව පසුගිය වසරේ ඉඳන් මේ රටේ ආර්ථික අර්බුදයට එරෙහිව නැත්නම් දූෂණයට මර්ධනයට එරෙහිව පාරට ආවා. ඊට විරුද්ධව හර නැගුවා. ඉතින් ඒ සමගාමීව අප්‍රේල් 7 ඉඳන් දිගින් දිගටම තමන්ගේ ප්‍රදේශයේ විරෝධතාවයේ නිලුණු කණ්ඩායමක් තමයි මේ තිමිරිගස්සයා ජනතාව. ඉතින් අපි දන්නවා පහුගිය සතියේ ඔවුන්ට එරෙහිව යම්කිසි සංවිධානාත්මක පිරිසක් ප්‍රහාරයක් එල්ල කළා තිබ්බා. ඒ වෙනුවෙන් පොලිස් පැමිණිලි දිගින් දිගටම එල්ල කළා. මේ පොලිස් පැමිණිලි සටහන් කළත් නමුත් කිසිම ක්‍රියාමාර්ගයක් අරන් තිබුණේ නැහැ. ඉතින් ඒ ඔවුන්ට විරුද්ධව එල්ල වෙච්ච මර්ධනයට විරුද්ධව තමයි අද මෙතන අපි හැමෝම ඇවිල්ලා මේ විරෝධතාවය දෙන්නේ. අද වැඩිපුරම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ විදුලි බිල ගැන. විදුලි බිල ගැන කියනකොට අපිට අමතක කරන්න බෑ කංචන අම්මත්වරයව. කංචන මහත්තයට අමතක වෙලා තියෙනවා එක විදිහකින් ගත්තම එයාගේ තාත්තා ගැන. තාත්තා ඇත්තටම ඇවිල්ලා ගත්තේ දුප්පත් ජනතාවගේ පැත්ත. දුප්පත් ජනතාවගේ පැත්ත අරගෙන තමයි දුප්පත් මිනිහාගේ බිම් මට්ටමින් පටන් ගත්ත නිසා තමයි එතුමාට ගෞරවයක් තිබුණේ. එතුමාව පිළිගත්තේ. නමුත් තාත්තගේ පුතා මොකද කරන්නේ? තාත්තගේ පුතා නෝනේ තේ නොට්ටිගේ පුතා කියනවා. නම මෙතන බලපුවම මෙයා කරන්නේ ඒක තනි කර ඒකනේ. අද මගේ යාළුවෝ දෙන්නෙක්ගේ ගෙවල් වලම ලයිට් කපලා. මොකද ඒක ඇත්තටම ඇවිල්ලා කර තියන්නේ නිහින වැඩක්. ඒ නිහින වැඩක් කියලා කියන්නේ හේතුව වෙන මුකුත් නිසා නෙමෙයි. අද වර්ල්ඩ් කප් එක යන වෙලාවේ එතනින් ඉවර කරනවා. අයියා මොනවද කියන්න දෙන්නේ? That's it. Hi CK, hi Anu, thank you so much for being here today. We are here at GGY. This is the place we usually protest every Sunday. And last week when we were here, we were attacked by a group of thugs who told us we're not allowed to continue with our protest today. And look at the amazing turnout today of friends
and fellow activists and supporters of the Aragalaya who know why we stand here every Sunday, who support us, who know that this is what our country needs. People who are showing dissent at the bad governance, who want a political change, a system change. We cannot go on like this because our country is just going downhill, and we need to get some proper leaders in place to bring us out of this terrible mess that our country is in. I am looking around. There are people here who I last saw at Golface, at GGG, and it's so encouraging, and it's just so surreal to see this crowd of people here offering our support. Some of them were so upset that we were attacked last week, and they said, we're going to come and stand with you today. And that's what they're all doing here. So please, everybody, the GGY group has been here since April last year. We are not going to be deterred. We are not afraid of people coming and asking us to cancel our protest. We are not going to sit down and shut up. We are not going to do that. We are going to be here every Sunday at 4:30. Please come and join us. Thank you. Thank you, Desi. අද අපි මෙතනට ඇවිල්ලා ඉන්නේ මේ ගිය අවුරුද්දේ ඉඳලා ඒ කියන්නේ අරගලේ තියෙන දවස්වල ඉඳලා මෙතන ගෝටගෝ යාය එහෙම නැත්නම් good governance යාය කියන කණ්ඩායම දිගටම සාමකාමී උද්ඝෝෂණය කරා. මේක දැන් පැටර්න් එකක් වෙලා තියෙනවා. සාමකාමී උද්ඝෝෂණ වලට මැරයෝ ධම්මලා පහර දීලා ඊට පස්සේ පොලිසියෙන් ඇවිල්ලා මර්ධනය කරන එක. ඉතින් ඒකේ පළවෙනි පියවරක් කියලා අපි හිතනවා මේ ගිය සතියේ ගෝටගෝ යාය කණ්ඩායමට මුහුණ දෙන්න උනේ. මැර පිරිසක් ඇවිල්ලා මෙතන තිබිච්ච බැනර් ගලවලා මෙතන හිටිය අයට තර්ජනය කරලා ඒ විදිහේ දෙයක් තමයි සිද්ධ වුනේ. ඉතින් මේකෙදි මම හිතන්නේ රටේ නායකයන්ට තියෙනවා විශාල වගකීමක්. මොකක්ද මේ මිනිස්සු ඉල්ලන්නේ කියන එක තේරුම් ගන්න. රටේ මිනිස්සු දිගටම ඉල්ලුවේ වගකීමෙන් යුතු පාලනයක්, විනිවිද භාවයෙන් යුතු තීරණ ගැනීමක්, දූෂණයෙන් තොර රටක්, යුක්තියෙන් පිරිච්ච රටක්. එතකොට මේක මේ මිනිසුන්ට දිගින් දිගටම වෙන මේ අයුක්තිය අසාධාරණයි. මේවට මිනිස්සු විරුද්ධව නැගී හිටිනවා. මිනිස්සු කටවහගෙන ඉන්නේ නැහැ. මිනිස්සු දිගින් දිගටම මේ කියන්නේ මර්ධනය ඉදිරියේ පරාජය වෙන්නේ නැහැ. කොච්චර මර්ධනය තිබුණත් මිනිස්සු පාරට එනවා. මිනිස්සු වෙනුවෙන් ඉන්නවා කියන පණිවිඩය මම හිතන්නේ අද පැහැදිලිව දීලා තියෙනවා.
Okay. Good evening. So I am continuing. I'm not afraid. GGY will not shut up and sit down. We are here, and I'm here personally because I would like my children to have a future in this country. I want them to have a country to inherit. And the way it is currently going with continuing corruption and nepotism and no law and order, how can there be stability? You need to have equal justice. You need to have law and order to have stability. The stability we have now is just temporary. It's not going to last unless there is law and order. So please, that's all we're asking for. We are peaceful. We are just wanting whoever is in power, we want good governance. Thank you. Okay? දෙදා අප්‍රේල් මාසේ 7 වෙනිදා පටන් ගත්ත GGY කණ්ඩායම විසින් ආරම්භ කරපු නිහඬ විරෝධතාවයේ 236 වෙනි දවස අද මේ ආකාරයෙන් පැවැත්වෙනවා. මේ සජීවී විකාශය ආරම්භ කරද්දී මම ඔබට මතක් කරා පසුගිය ඉරිදා GGY කණ්ඩායමේ මේ නිහඬ විරෝධතාවයට සංවිධානාත්මක ලෙස මැර කණ්ඩායමක් ප්‍රහාරයක් එල්ල කරා. ඒ ප්‍රහාරයට පස්සේ GGY කණ්ඩායම පසුගිය සතිය පුරාම විවිධ කණ්ඩායම් වලට දැනුම් දුන්නා. අද මෙම ස්ථානයේ මේ විරෝධතාවය පවත්වනවා. ඔවුන්ට සිදු කළේ මැර ප්‍රහාරය සම්බන්ධයෙන් විරෝධය දක්වන්න එකතු වෙන්න කියලා. ඉතින් ඒ ආකාරයෙන් ඔවුන් සංවිධානය වුණා පහුගිය සතිය පුරාටම. ඉතින් අපිට දකින්න පුළුවන් අද විශාල පිරිසක් මෙම GGY නිහඬ විරෝධතාවයට මෙම ස්ථානයට සම්බන්ධ වෙලා තියෙනවා. 236 වෙනි දිනේ තමයි අද මේ GGY කණ්ඩායමේ නිහඬ විරෝධතාවය අද පවත්වන්නේ. නොකඩවා දින 110ක් පමණ කරගෙන ආපු විරෝධතාවය ඔවුන් පසුව තීරණය කරා සතියේ එක දිනයකට පමණක් සීමා කරන්න. ඊට පස්සේ ඔවුන් එතනින් එහාට තවත් පියවරක් විදිහට විරෝධතාවෙන් ඔබට ගිහිල්ලා සෑම සතියේ දිනකම බදාදා දවසකම වටමේස සාකච්ඡාවක් තුළින් රටේ ජනතාව දැනුවත් කරන්න ඔවුන් තීරණය කරා. ඒ ආකාරයෙන් ඔවුන් සතියේ සෑම බදාදා දිනකම වටමේස සාකච්ඡාවත් ඉන්පස්සේ සතියේ සෑම ඉරිදා දිනකම මේ ආකාරයෙන් මෙම ස්ථානයේ ඔවුන් ආරම්භ කළපු මෙම ස්ථානයේම නිහඬ විරෝධතාවය දිගටම ඔවුන් කරගෙන යනවා. ඉතින් ඔවුන්ට නැවතත් මතක් කරනවා පසුගිය ඉරිදා ඔවුන් මෙම ස්ථානයේ විරෝධතාවය ආරම්භ කරන්න සූදානම් වෙද්දී මැර ප්‍රහාරයක් එල්ල කරා. සංවිධානාත්මක ලෙස සූදානම් වෙලා ඇවිල්ලා ඒ මැර ප්‍රහාරයට විරුද්ධව තමයි අද මේ විරෝධතාවය සියලු කණ්ඩායම් එකතු වෙලා මේ විදිහට විරෝධතාවය නිහඬ විරෝධතාවයක් ලෙසින් ඔවුන්ගේ සුපුරුදු පරිදි නිහඬ විරෝධතාවයක් ලෙසින් පවත්වන්න සූදානම් වෙනවා. ඉතින් සජීවී විකාශයෙන් අපි මේ මොහොතේ ඔපෙන් සමුගන්නවා. නැවත යම් කිසි අවශ්‍යතාවයක් වුණොත් සජීවී විකාශය සඳහා සම්බන්ධ වීමට අපි සූදානම්ින් සිටිනවා. අපි ඔබට ආරාධනා කරනවා රැඳී සිටින්න කියලා.